ඔබට දැන් කොලයක් අතේ තියෙනවා. ඇයි ඒ ඔහොම දෙන්නේ? අහල විතරක් මදි. ධාරණය කරගන්න. ධාරේත ධාරණය කරගන්න. මතකයේ තබා ගන්න. වයසට යන්න යන්න මොකද්ද පින්වතුනි අපට වෙන්නේ? වයස අතපය අපිට ඕන විදිහට හසුරවන්න බැරි වෙනවා. ඔක්කොන්ට වඩා මොකද්ද අමතක වෙනවා. අමතක වෙනවා. වයසට යනකොට අමතක වෙනවනේ. මතක හිටින්නේ නෑ. දැන් අපි මෙහෙම කතා කරාට වයසට යන්න යන්න මට විනීත අහන්ට මෙහෙම බණ කියන්න පුළුවන්. ඔය ඇත්ත වයසට යන්න යන්න ඔය විදිහට වාඩිලා බණ අහන්න පුළුවන්. බෑනේ. බෑ. ඒ නිසා පුළු පුළුවන් කාලේ හිස ගිනි ගත්තෙකු ඒ ගිනි නිවන ලෙස කුසලට මදකුත් පමා නොවන ලෙස. හිස ගිනි ගත්තෙකු ඒ ගින නිවන්න උත්සුක වන්නේ යම්සේද ඒ ආකාරයට පින්වතුනි මේ හොඳ වැඩ කරන්න, යහපත් වැඩ කරන්න ප්‍රමාද වෙන්න නම් එපා. ප්‍රමාද හොඳින් අහන්න, ධාරණය කරගන්න, ධාරණය කරගෙන ඒ චරාතේ අනුව හැසිරෙන්න.